පවතින වැසි තත්ත්වය හේතුවෙන් ප්‍රදේශ කිහිපයක නායම් සහ වාල් දොරටු විවෘත කිරීම රැසක් මේ වන විට වාර්තා වනවා. බස්නාහිර සබරගමුව සහ මධ්‍යම පළාත්වලත් ගාල දිස්ත්‍රික්කයේ ඇතැම් ස්ථානවලට මිලිමීටර 100ත් 150ත් පමණ තද වැසි සහ නැගිනහිර ඌව සහ බයිම පළාත්වලත් මාතර දිස්ත්‍රික්කයේ ඇතැම් ස්ථානවලට මිලිමීටර 75ත් 100ත් අතර තරමක තද වැසි ඇතිව හැකි බවයි කාලවණු විද්‍යා දෙපාර්තමේන්තුව නිවේදනයක් නිකුත් කරමින් පවසන්නේ. මාර්ග වසාදමින් විදිහට උඩුදුම්බර මීමුරේ මාර්ගයේ තවමත් වසාදමා තිබෙනවා. එම පස්කන්දි කඩාවැටීම හේතුවෙන් පොළොන්නරුව සෝමාවති මාර්ගයේ අවිරතාවයක් තිබෙනවා ජලගැලින් තත්ත්ව හේතුවෙන්. නායම් නිවේදනය දිස්ත්‍රික්ක කිහිපයකට නිකුත් කරා. විශේෂයෙන් මේ පිළිබඳව තවදුරටත් අවධානයෙන් පසු වෙන්න බදුල දිස්ත්‍රික්කයේ, මහනුවර දිස්ත්‍රික්කයේ, නුවරඑළිය දිස්ත්‍රික්කයේ, මොනරාගල දිස්ත්‍රික්කයේ, මාතලේ දිස්ත්‍රික්කයේ කියන දිස්ත්‍රික්ක කිහිපයට මෙම අවධානම් නිවේදනය නිකුත් කළ තියෙනවා. විශේෂයෙන්ම මාතලේ දිස්ත්‍රික්කයේ රතු නිවේදන ලග්ගල පල්ලිගම ප්‍රදේශයේදත්, මහනුවර දිස්ත්‍රික්කයේ රතු නිවේදන විදිහට උඩුදුම්බර ප්‍රදේශයේදත්, විශේෂයෙන් නුවරඑළ දිස්ත්‍රික්කයේ වලපනේ ප්‍රදේශයේදත් නිකුත් කළා තියෙනවා. ඊට අමතරව බදුල මොනරාගල දිස්ත්‍රික්ක වලට අදියර එකේ නිවේදනය නිකුත් කළා තියෙනවා. අපි නැවතවතාවක් මතක් කරනවා, විශේෂයෙන් කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව තවදුරටත් උතුරු උතුරු මැද සහ එක්කම නැගෙනහිර මධ්‍යම කඳුකර ඇතුළු විශාල ප්‍රදේශ රැස්කර වැසි බලාපොරොත්තු වෙනවා. එසේම කලාවැවේ හදිසි වාන් දොරටු දෙකක් අඩි 10 වැගින් විවෘත කර කලාවැවට ජලයේ මුදා හැරීමට පියවර ගෙන තිබෙනවා. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.